මම මේක ප්‍රී-ඕඩර් කරා ස්ටොක් එක ආපු ගමන් ඊයේ තමයි ගෙදරට ආවේ. ගෙදරට මේගොල්ලෝ ඩිලිවර් කරනවා ප්‍රී-ඕඩර් කරද්දි ෆ්‍රී ඩිලිවරි දෙන්නේ. ඔෆර් එකක් දුන්නා 512GB 256GB එකේ ප්‍රයිස් එකටම දෙනවා කියලා ජනවාරි 30 වෙනකන්. ඉතින් ටග් ගාලා ගිහිල්ලා ගත්තා. Galaxy S24 Ultra මෙන්න මෙහෙම තමයි box එකේ එන්නේ. මේකේ ගොඩක් තියෙනවා අර AI දැන් අලුතෙන් ඇවිල්ලා තියෙන AI utilities ඒ වගේ දේවල් use කරන්න පුළුවන්. මම මේ පිහියක් අරගෙන ආවා. මේකෙන් අරින්න පුළුවන් දන්නේ. අපි හැල්ලා බලමු. මෙතන arrow එකක් තියෙනවා. මේකෙන් මම හිතන්නේ අදින්න තියෙන්නේ. හැල්ලා බලමු. මේක ටයිටේනියම් පර්පල් හරි මොනා හරි ඒ වගේ කලර් එකක්. කලර් එක නම් හරි ලස්සනයි. පියනේ තමයි අර ඉතුරු කැලි ටික තියෙන්නේ. අපි බලමු මේකේ මොනවද තියෙන්නේ කියලා. ඊපස්සේ instructions ඊළඟට තියෙනවා data cable එක ඔයගොල්ලෝ accessories දීලා තියෙන මෙච්චරයි. අපි phone එක දැන් එළියට අරගෙන බලමු. මෙතන කැලින් වට ගන්න පුළුවන්. okay I was right. ගන්න තියෙන්නේ phone එක ටිකක් heavy. මේක ගලවන්න පුළුවන්ද? මම හිතන්නේ මේක ස්ක්‍රීන් ප්‍රොටෙක්ට් එකක් නෙමෙයි. නිසා මම මේක ගලවනවා. හරිම ඩාර්ක් ස්ක්‍රීන් එක. හරි ඇසයි වටේ තියෙන සිල්වර් ලයින් එක. මේ සැරේ ඒගොල්ලෝ කරලා තියෙන ලොකුම වෙනස තමයි අර ඉස්සර ඒගොල්ලන්ගේ Samsung ෆෝන් වල තිබ්බ අර කර්වි ගතිය. කර්ව් එක දැන් නැහැ. මේ බලන්න. ෆ්ලැට් ස්ක්‍රීන් එකක් තියෙන්නේ. පෙන් එක ගලවලා බලමු. පෙන් එකක් තියෙන්නේ. අපි මේක ඔන් කරලා බලමු. මං හිතන්නේ බැටරි තියෙන්න ඕනේ මේක පොඩ්ඩක්. සාමාන්‍යයෙන් බැටරි 50% වගේ තියෙන්න ඕනේ. අපි නිකන් ඔන් කරලා බලමු කොහොමද කියලා. මෙතන බටන් දෙකක් තියෙනවා. මේ පැත්තේ බටන්ස් නැහැ. ඉතින් මං හිතන්නේ මේක තමයි ඔන් කරන බටන් එක. okay start. මම දන්නේ මේවා agree කරගෙන යන්න තියන්නේ. ඊට පස්සේ ෆෝන් එක load වෙනවා. ඉතින් මම දැන් ෆෝන් එක setup කරන්න යන්නේ. ෆෝන් එක setup කරලා ඉවරලා පරණ ෆෝන් එකම මේකට copy කරනවා. and මේ වගේම දැන් ඉස්සරහට කරන contents අරන් ඉන්න හොඳ ෆෝන් එකක් තියෙනවා. ඉතින් මේ ෆෝන් එකේ දැනට ජනප්‍රිය වෙලා තියෙන ෆන්ක්ෂන් එකක් තමයි AI වලින් wallpapers create කරන්න පුළුවන්. ඉතින් මේක කරන්නේ කොහොමද කියලා අපි දැන් බලමු. ඉස්සලාම මෙන්න මෙහෙම පින්ච් කරන්න ඕනේ. පින්ච් කරාන් පස්සේ මෙතන bottom එකේ option එකක් එනවා wallpapers and style කියලා. ඊට පස්සේ අපි වෙනදා වගේ change wallpapers වලට යනවා. එතකොට මෙතන ඒගොල්ලෝ තව අලුත් option එකක් දීලා තියෙනවා. AI capability එක තියෙන option එකක්. ඒක ඇවිල්ලා generative කියන එක මෙන්න මෙහෙම ඔබන්න ඕනේ. ඊට පස්සේ අපිට options ටිකක් මෙන්න මේ වගේ දෙනවා. අපි කැමති option එකකට යමු. මම යනවා painting වලට. ඊට පස්සේ මෙතන පල්ලෙහායි prompt එකක් තියෙනවා. prompt එකේ අපිට වචන දීලා තියෙනවා. මේ වචන වෙනස් කරාම එක එක outcome අපිට හම්බ වෙනවා. ඉතින් දැන් මෙතන තියෙන prompt එක මෙහෙම එවුවාන් පස්සේ අපිට option එකක් හම්බ වෙනවා වචන දාගන්න. දැන් අපි jungle එක වෙනුවට මම යනවා cave එක. ඊට පස්සේ මෙතන තියෙනවා තව වචනයක් nothing else එකට. ඒගොල්ලෝ තාම මොනවාද functionalities දීලා තියෙනවා. මම යනවා ice cream. ඊළඟට avan great මම හිතන්නේ මේක ඇවිල්ලා painting style එක. මම යනවා 19th century realistic. කොහොමද හිතන්නේ? බලමු generate කරලා මොන වගේ result එකක් එනවද කියලා. AI is doing its magic.
මෙන්න මේක හරි ලස්සනයි. බඩගිනිත් හැදෙනවා දැක්කම. ඉතින් මම මෙන්න මේ රිසල්ට් එකට කැමති. මම ඒක දානවා මගේ wallpaper එක විදිහට. මෙන්න මෙහෙම සිලෙක්ට් කරලා done කියලා එවහන් පස්සේ ඉතින් මෙන්න මේ වගේ අපි යනකොට අපේ home page එකට අපේ imaginary wallpaper එක හම්බ වෙනවා. ඉතින් දැන් home page එකේ අපිටම කැමති wallpaper එකක් අපේ imagination එකේ විදිහට අපේ mood එකේ හැටියට දාගන්න පුළුවන්. මේ හැම wallpaper එකම ඒගොල්ලන්ගේ AI ලාංඡනය දාලා තියෙනවා. මේ තියන්නේ AI වලින් හැදුවා කියලා ඒගොල්ලෝ පෙන්නලා දීලා තියෙනවා මෙන්න මෙතන. ඒ හැම wallpaper එකම වගේ මේක watermark එකක් වගේ දැනට තියෙනවා. ඉතින් මේ තියෙන්නේ S20 Ultra වලින් ගත්ත night time ෆොටෝ එකක්. ඒ වගේම මේ තියෙන්නේ එකම තැන දවල් ගත්ත ෆොටෝ එකක්. night photos Samsung Ultra එකේ රැට පේන ඒ twilight colors naturally පෙන්වන්න උත්සාහ කරලා තියෙනවා කියලා අපිට පේනවා. ඒ නිසා outcome එක හරිම ලස්සනයි. මම daytime එකේ selfie photos ගත්තා. එකක් ඉර එළියට face කරලා අනිත් එක sunlight එකට face කරන්නේ නැතුව. මේ selfie දෙකම බොහොම clarity එකට ආවා. ඉතින් night time එකේ low lighting conditions වල selfie එකක් ගත්තොත් මේ phone එකේ ඒක capture කරන විදිය තමයි මේ. ඉතින් මම මේ වීඩියෝ එක 60 frame rate Ultra HD වලින් capture කරේ. හරිම smooth video quality එක, ඒ වගේම clarity එක ගැන නම් අහන්න දෙයක් නැහැ. ඉතින් අපි මේකේ zooming capability එක ගැන කතා කරොත් S24 Ultra එක 10x zoom function එකේ generate කරන හරි අපූරු quality pictures තමයි මේ. ඒ වගේම video zooming quality හරිම impressive. zoom කරාට පැහැදිලිව object එක පේනවා telescope එකක් වගේ. මේ ෆෝන් එකේ night time කියලා වෙනසක් නැහැ. zooming clarity එක හරිම impressive. ඒත් මේකේ AI engine එක මේ වෙලාවේ මොනවා හරි tweak එකක් කරනවද කියලාත් හිතනවා. මොකද night time වල ගත්ත සමහර shots වල AI අපිටත් හොරෙන් සමහර දේවල් auto enhance කරන්න බලනවද කියලාත් හිතනවා. ඒ වගේම ඕනම ෆොටෝ එක ඔබ්ජෙක්ට් එකක් මෙන්න මේ වගේ ලේසින්ම සිලෙක්ට් කරලා ඒකෙන් කැමති දෙයක් ඔයාලට කරන්න පුළුවන්. ඉතින් මේ ෆෝන් එක ගැන ඉන්ට්‍රස්ටඩ් ඔයාලට තමයි මේ වීඩියෝ එක අරන් ආවේ. මේ වගේ තවත් වීඩියෝ එකකින් අපි ආයෙත් හම්බෙමු.